එදිනෙදා කතාබහට අත්‍යවශ්‍ය ඉංග්‍රීසි 56 වන කොටස. Give it to me. ඒක මට දෙන්න. Give it to me. ඒක මට දෙන්න. Clean it. ඒක පිරිසිදු කරන්න. Clean it. ඒක පිරිසිදු කරන්න. Get ready. සූදානම් වෙන්න. Get ready. සූදානම් වෙන්න. Show me. මට පෙන්වන්න. Show me. මට පෙන්වන්න. Come in. ඇතුළට එන්න. Come in. ඇතුළට එන්න. You will get hurt. ඔයාට රිදෙයි. You will get hurt. ඔයාට රිදෙයි. You will fall down. ඔයා වැටෙයි. You will fall down. ඔයා වැටෙයි. Walk slowly. හෙමින් ඇවිදින්න. Walk slowly. හෙමින් ඇවිදින්න. Wake up. අවදි වෙන්න. Wake up. අවදි වෙන්න. Eat it. ඒක කන්න. Eat it. ඒක කන්න. Come here. මෙහෙට එන්න. Come here. මෙහෙට එන්න. Do you know? ඔයා දන්නවද? Do you know? ඔයා දන්නවද? Speak loudly. හයියෙන් කතා කරන්න. Speak loudly. හයියෙන් කතා කරන්න. Believe me. මාව විශ්වාස කරන්න. Believe me. මාව විශ්වාස කරන්න. How much is it? ඒක කීයද? How much is it? ඒක කීයද? How was your weekend? කොහොමද ඔයාගේ සතියන්තය? How was your weekend? කොහොමද ඔයාගේ සතියන්තය? What did you say? මොකක්ද ඔයා කිව්වේ? What did you say? මොකක්ද ඔයා කිව්වේ? What do you think? මොනවද ඔයා හිතන්නේ? What do you think? මොනවද ඔයා හිතන්නේ? What do you want to do? මොනවද ඔයාට කරන්න ඕන? What do you want to do? මොනවද ඔයාට කරන්න ඕන? Is everything okay? හැමදේම හොඳින්ද? Is everything okay? හැමදේම හොඳින්ද? I have no idea. මට අදහසක් නෑ. I have no idea. මට අදහසක් නෑ. No, I don't want. නෑ, මට ඕනේ නෑ. No, I don't want. නෑ, මට ඕනේ නෑ. Come with me. එන්න මාත් එක්ක. Come with me. එන්න මාත් එක්ක. Do you know what I mean? ඔයා දන්නවද මම අදහස් කරන දෙය? Do you know what I mean? ඔයා දන්නවද මම අදහස් කරන දෙය? I don't agree. මම එකඟ වෙන්නේ නෑ. I don't agree. මම එකඟ වෙන්නේ නෑ. Do as I say. මම කියන විදියට කරන්න. Do as I say. මම කියන විදියට කරන්න. Please come as soon as possible. ඔයාට පුළුවන් තරම් ඉක්මනින් එන්න. Please come as soon as possible. ඔයාට පුළුවන් තරම් ඉක්මනින් එන්න. Do you understand me? ඔයාට මාව තේරෙනවද? Do you understand me? ඔයාට මාව තේරෙනවද? Call me any day. ඕන දවසක කෝල් කරන්න.
call me any day. ඕන දවසක කෝල් කරන්න. I admire you. මම ඔයාව අගය කරනවා. I admire you. මම ඔයාව අගය කරනවා. තවත් මෙවැනි වීඩියෝස් නැරඹීමට කැමති නම් පහත ඩිස්ක්‍රිප්ෂන් එක හරහා පිවිසෙන්න.